අයිබෝවන් පුංචි දුවලා පුතාලා අද අපි සුකුරුදු විදියටම අංක 5 ටියුට් එකේ සාකච්ඡාවක් එක හමු වෙමු අංක 5 ටියුට් එක. ඒ වගේම දැන් අංක 5 ටියුට් එක ළඟට අරගෙන ඒ ක්‍රියාකාරකම් එක තමයි මේ සාකච්ඡාවට සම්බන්ධ වෙන්න ඕනේ. ඒ නිසා හැමෝම මොමනාවෙන් මේ වැඩේ කරගන්න උත්සාහ වෙනස් විදිය පස්සෙ දෙකක් තියෙන සාකච්ඡාවට හරියට සමන් දීලා හරියට බලාගෙන ඉඳලා ඒ වැඩේ අල්ලගන්න ඕනේ. අන්නේ මෙතේ එවනම් අපි වැඩි කතා කරන්නේ නැතුව එකපාරටම වැඩවලට යනවද? ඔව් එහෙම යමු. හැබැයි කුංචි පණිවිඩයක් තියෙනවා. ඉදිරි සතිවල රටේ පෞද්ගල තත්ත්වයක් එක්ක සමහර විට නොඑක් නොඑක් වෙනස්කම් වෙන්න පුළුවන්. ඒ නිසා හැම ළමයෙක්ම මොනවා හරි ගැටලුවක් මොහොතින් සර්ට කෝල් එකක් අරගෙන කතා කරලා බලන්න මොකද කරන්න කියලා. ඒ නිසා හැම ළමයෙක්ම සර්ට කෝල් එකක් අරගෙන බලන්න ඕනේ මොකද්ද අපිට ඉස්සරෙන් අපි කියන්න බෑ මේ සතිය සාකච්ඡාව කරනවා. ලබන සතිය වෙනකොට රටේ මොන වගේ තත්ත්වයක් වේද කියලා අපිට හරියට තීරණය කරන්න බෑ. ඒ නිසා උදේ නිතරම මොනවා හරි වෙනසක් මොහොතින් එවලෙම සර් එක කතා කරලා ඒ කරන්න ඕන විදිය කරන්න ඕන දේ හරියට අහගෙන ඉන්පස්සේ ඒ වැඩේ ඒ විදියට කරන්න ඕනේ. අනේ මුදේ අපි එහෙමනම් සාකච්ඡාවට යමු. ගන්න මුදේ අංක 5 ටියුට් එකේ මුල් ප්‍රශ්න වලට අපි යමු. පුංචි පුංචි එක පත්‍රයක අභ්‍යාස ටිකක් තියෙන්නේ. බලන්න මුදේ පළවෙනි ප්‍රශ්නය මුල් රූපය තුල B රූපය හැදරේ පිහිටීම් කීයක් දැකිය හැකිද? බලන්න මේ රූපය ඇතුලේ මේ වගේ කොටස් කොටව් මේ වගේ පිහිටීම් කීයක් අපිට දැක ගන්න පුළුවන්ද? දැන් ඔයාලා හරි පහසුයි. දැන් මේ විදිය ගත්තම නම් තියෙන්නේ මොකද්ද? මේ පැත්තේ එකයි නේද? මේ පැත්තේ තියෙනවා මේ වගේ කොටසක් නේද? ඒ වගේම අනිත් පැත්තෙත් ඒ වගේ කොටසක් තියෙනවා. එහෙම ගත්තාම ඔයාලට එන්නේ මේ කොටසයි කොටස් දෙකයි. ඒක අපිට පේනවා. හැබැයි උත්තර බලමු මොකෝ වෙන්නේ? මේ පැත්තෙන් මේ කොටස් දෙක තියෙනවා වගේම අනිත් පැත්තට ගත්තොත් මොකෝ වෙන්නේ? මේක කලවල ගත්තොත් මේ උඩින් මේ වගේම කොටසක් එනවා නේද? බලන්න මුදේ මේ උඩිනුත් මේ වගේ කොටසක් එනවා යටිනුත් ඒ වගේ කොටසක් එනවා. එහෙනම් ඔයාලට හොඳටම පේනවා 1යි 2යි අනිත් පැත්තට 3යි 4යි මේ රූපය ඇතුලේ මේ වගේ පිහිටීම් කීයක් එනවද? 4ක් එනවා. හරි නේද? ප්‍රයත්නයේ හරි. ඊළඟ බලන්න දෙවෙනි එක හොඳට බලන්න. මෙන්න මේ රූපයේ මේ වගේ පිහිටීම් පුතේ මේ රූපයේ මේ වගේ පිහිටීම් කීයක් ගන්න පුළුවන්ද? ඔයාලට පේනවද මේ විදියට ගත්තම මම ඔන්න එකක් ඇඳා මේ වගේ කෑලි මේ වගේ කොටස් හතරක් මේක ඇතුළේ තියෙනව නේද? මෙතන 1යි මෙතන 1යි මෙතන 1යි මෙතන 1යි මේ වගේ කොටස් හතරක් නේ? ඒ කොටස් හතර පැහැදිලිව ඔයාලට පේනවා නේද? ඊළඟ බලන්නුත්තේ ඒ හතර හරි. ඊට අමතරව මේක බලන්න මේකම පොඩ්ඩක් මෙහෙම හැරෙවුවොත් මේ තැන් වලට සෙට් කරගන්න පුළුවන්ද බැරිද? පුළුවන්ද බැරිද? පුළුවන් නේ. අරකම පොඩ හැරෙවුවා නම් මෙතෙන්ටත් දාන්න පුළුවන් නේද? එහෙනම් පුතේ මේ වගේ පිහිටීම් මුක්තියක් කියලාද? ඉස්සෙල්ලා හතරයි දැන් මේ වගේ පිහිටීම් මෙතන 1යි මෙතන 1යි මෙතන 1යි මෙතන 1යි මේ වගේ පිහිටීම් තව හතරක් තියෙනවා. එහෙනම් උත්තරේ කීයද? මේක ඇතුලේ මේ වගේ පිහිටීම් 8ක් අපිට හඳුනා ගන්න පුළුවන් වෙනවා. හරි නේද? ඔව් පුතේ බලන්න කියලා තේරුම් ගමු මොකද්ද වෙලා තියෙන සිද්ධිය. මහා දෙයක් වගේ තිබ්බට පුතේ ඇත්තටම මහා දෙයක් නැහැ. මහා මාර්ගයක් ඉදිකිරීම
පියවර තුනකින් සිදු කිරීමට નિયમિતයි. පළමු පියවර මේ පළමු පියවර දෙවන පියවර තුන්වෙනි පියවර. ඒ ඒ පියවරවල් පටන් ගත්ත කාලයයි ඒක අවසන් වෙන්න ගත වෙච්ච මාස ගානයි තමයි දීලා තියෙන බලන්න. පළමු පියවර 2020 ජනවාරි ඉඳලා මාස 7ක්. දෙවන පියවර 2021 මැයි ඉඳලා මාස 9ක්. තුන්වන පියවර 22 අගෝස්තු ඉඳලා මාස 4ක්. උන්නෝගේ කතාව පියවර තුනකින් තමයි මේක සැලසුම් කරලා තියෙන්නේ නේද? එතකොට මේ එක එක පියවරයන් පටන් ගත්ත වර්ෂය සහ මාසයයි ඒ සඳහා ගත කරපු කාලයයි තමයි දීලා තියෙන්නේ. දීපු දේ හරියට අවබෝධ කරගන්න. මෙන්න මේක තමයි දීලා තියෙන්නේ කියලා ඒ දීපු දේ තේරුම් ගන්න. ඊළඟ පුතේ බලන්න මාර්ගයේ වැඩ නිමවන වර්ෂය හා මාසය නිවැරදිව සඳහන් පිළිතුරු. මාර්ගයේ වැඩ නිම කරපු කාලේ හොයාගන්න මේ පටන් ගත්ත එකේ ඉඳලෙන්න ඕනේ. අපි තුන්වන පියවරට ගියා නම් ඇති. ඇයි? තුන්වන පියවර පටන් ගන්නෙ 2022 අගෝස්තු මාසේ. මේ තුන්වන පියවර අවසන් වුණාම මේ පාර හතර ඉවර වෙන්නේ. නේ? තුන්වෙනි පියවර අවසන් වුණාම තමයි පාර හතර ඉවර වෙන්නේ. එහෙනම් පුතේ තුන්වන පියවර ආරම්භ වෙන්නේ 2022 අගෝස්තුනේ. එහෙනම් අගෝස්තු ඉඳලා මාස 4ක් ගත වෙනවා. හැබැයි අපි පැටවුනේ උන්ති කාරණාවක් තේරුම් ගන්න ඕනේ. මේ මාස 4 ගණන් කරනකොට අපි අගෝස්තු වල නිසා පටන් ගන්නෙ අගෝස්තු වලින් නම් අපි එකපාරටම ඊළඟ මාසෙට යනවද? නෑ. අගෝස්තු මාසෙ පටන් ගත්තනම් වැඩ කරපු පළවෙනි මාසය හැටියට ගන්න පුතේ අගෝස්තු වෙන ගන්න වෙන්නේ 2022 අගෝස්තු සැප්තැම්බර් ඔක්තෝබර් නොවැම්බර් නොවැම්බර් මාසෙ වෙනකොට වැඩේ අවසාන නොවැම්බර් අවසාන වෙනකොට වැඩේ ඉවරයි. එන උත්තරේ ගන්න මොකද්ද? මොකද්ද 2022 නොවැම්බර් තුන්වෙනි උත්තරය 2022 නොවැම්බර්. ඊළඟ ප්‍රශ්නයට යමු පුතේ. ඊළඟ ප්‍රශ්නේ බලා ගන්න. මාර්ගයේ ඉදිකිරීම සඳහා ගත කරන ලද කාලය සම්බන්ධයෙන් වඩාත් නිවැරදි ප්‍රකාශය ආනවා. ඒතර බලන්න මේ මාර්ගය ඉදි කරන්න ගිහිපු මුළු කාල සීමාව අපිට හදා ගන්න පුළුවන්. පළවෙනි පියවර මාස 7යි. දෙවන පියවර මාස 9යි. තුන්වෙනි පියවර මාස 4යි. ඔක්කොම කීයක්ද? 7යි 9යි 16යි 16යි 4යි 20යි. ඔක්කොම මාස 20ක කාලයක් ගත වෙලා තියෙනවා. මාස 20ක කාලයක්. එතන අපිට ගන්න වෙන්නේ මේ කියන කාලයට ගැලපෙන්න මේ උත්තර තුනේ මොකද්ද? වර්ෂ දෙකකට වැඩිය නෑ. වර්ෂ දෙකක් කියන්නේ මාස 24ක්. එන වැඩි කියන්න බෑ. වර්ෂ දෙකකට ආසන්නය. ඒ උත්තරේ ගැළපීමක් තියෙනවා. වර්ෂ දෙකක් කියන්නේ මාස 24ක්. මෙතන ගත වෙලා තියෙනවා මාස 20ක්. ආසන්නයි. ගැළපීමක් තියෙනවා. 3 වර්ෂ දෙකකට සමානය. සමානය කියලා ගන්න බෑ. වර්ෂ දෙකක් කියන්නේ මාස 24ක්. ඒ නිසා ගම මොකද්ද? දෙවෙනි උත්තරය වර්ෂ දෙකකට ආසන්නය. වර්ෂ දෙකකට ආසන්නය. අනේද? right. දැන් උදේ පස්වෙනි ප්‍රශ්නයට යමු. මේන මේ සැලැස්මෙන් තමයි ප්‍රශ්න දෙක අහන්නේ. මෙම සැලැස්මට අනුව නිවැරදි පිළිතුර තෝරන්න. මොකද්ද? නිවසට ඊසාන දෙසින් පොකුණ ඇත. මෙන්න නිවස කොහෙද ඊසාන? බලන්න. හරිද? උපුල් ඊළඟ. ඔව්.
ඊසාන දෙසින් තමයි පොකුණ තියන්නේ ඒක ගැළපීමක් තියෙන හැබැයි අපි ඉතුරු උත්තර දෙක පුතේ චෙක් කරගනි ප්‍රධාන දොරටුවට උතුරු දෙසින් ලිඳ ඇත මෙන් ප්‍රධාන දොරටුව මෙන්න උතුර කියන්නේ මේ පැත්ත ඒ පැත්ත ලිඳක් නැහැ එන එක ගන්න බෑ මිරිස් පාත්තියක දකුණු දෙසින් නිවස ඇත මෙන්න මිරිස් පාත්තිය දකුණ මේ පැත්ත දකුණෙන් නෙමේ උතුරින් නිවස තියෙන්නේ ඒ උත්තරේ ගන්නත් බෑ එන උත්තරය වෙන්නේ පළවෙනි එක right හය සැලැස්මට අනුව රෝස පාත්තියට බස්නාහිරින් ඇති දෙයක් වන්නේ නෙවෙයි හලෝ නොවන්නේ සැලැස්මට අනුව රෝස පාත්තියට බස්නාහිරින් ඇති දෙයක් නොවන්නේ මොකද්ද මෙන්න නිවස රෝස පාත්තිය මෙන්න ලිඳ බස්නාහිරින් තමයි මිරිස් පාත්තිය බස්නාහිරින් තමයි උත්තරය ගන්න වෙන්නේ නිවස අනේ හරි ඒක අමාරු නැහැ හරිම සරලයි බලන්න හත අට ප්‍රශ්න සකස් වෙලා තියෙන්නේ මෙන්න මේ වාචන වල තියෙන මේ චල පරිමාව උදව් කරගෙන මේ වාචන වල තියෙන ජල පරිමාව උදව් කරගෙන හරි පුතේ එක්වරක් පමණ ජලය වෙනත් බඳුනකට දැමීමෙන් ජලය මිලිලීටර් 500ක් ඉතිරි කරගත හැකි කුමන බඳුනේද ඉතින් බඳුන් ටික දිහා බල බල ඉන්න ඕනේ නැහැ උත්තර තුන චෙක් කරගෙන යන්න ඕනේ පළවෙනි උත්තරේ තියෙන්නේ ඒ ඒකේ ජලය මේකට හරි මේකට හරි මේකට හරි දැන් මොකෙන් 500ක් ඉතිරි කරන්න පුළුවන්ද හිතන්න මේකට 800යි මේකට දැම්මොත් කීයක් දාන්න පුළුවන්ද මෙයාගේ 700ක් තියෙනවනේ නේ හැම වාජනයකම දාන්න පුළුවන් ප්‍රමාණය ලීටර 1යි පුතේ ලීටර 1ක් කියන්නේ මිලිලීටර 1000යි මේ හැම වාජනයකම මිලිලීටර 1000ක් දාන්න පුළුවන් ඒකවත් දාන්න නැහැ යම්කිසි පරිමාවක් තියෙනවා එහෙනම් හිතන්න මේ 800ෙන් මෙයා මෙයා පිරණකන් දැම්මුතින් කීයක් දාන්න පුළුවන්ද දැන් 700ක් තියෙනවනේ 1000ක් වෙන්න මේ කොටසට දාන්න පුළුවන් තව 300ක් හිතලා බලන්න මේකෙන් 300ක් මේකට දැම්මාම මෙයාගේ 500ක් ඉතුරු වෙනවද නැද්ද ඔව් පුතේ 800ක් තියෙනවනේ 800ෙන් 300 මේකට දැම්මම 500ක් මේකේ ඉතුරු වෙනවා එහෙනම් මෙයාව ගන්න පුළුවා දී ගන්න පුළුවන්ද බෑ දී වල දැන් තියෙන්නේ 200යිනේ සී ගන්න පුළුවන්ද බෑනේ සී වල තියෙන්නේ 400යිනේ එනිසා උත්තරේ වෙන්නේ ඒ දැන් බලන්න පැටව ජලය මිලිලීටර් 100ක් වෙනකට ඇක්කි කුමන බඳුන් දෙක යොදා ගනිමින් මිලිලීටර් 100ක් අපිට මැන ගන්න ඕනේ ඒ සඳහා යොදා ගන්න පුළුවන් මොන වාචන දෙකද AB AB යොදාගෙන පුළුවන්ද බලන්න බෑ වගේ නේද මේකෙන් මේකට දැම්මා 500ක් ඉතුරුයි මේකෙන් මේකට දැම්මා 500ක් ඉතුරු වෙනවා එහෙනම් මේක ගන්න බෑ BC B වල 700යි C වල 400යි පුතේ මේ 700ෙන් මේකට කීයක් දාන්න පුළුවන්? ඔව් මේකට 1000ක් දාන්න පුළුවන්. 400ක් තියෙනවා. එහෙනම් තව 600ක් දාන්න පුළුවන් නේද? ඉතින් මේ 700ෙන් මෙයාට 600ක් පිළිවෙතින් නොමිලේම මේකේ 100ක් විතරයි නේද ඉතුරු වෙන්නේ? ඉතුරු වෙන්නේ 100ක් විතරයි. එහෙනම් ඒ උත්තරේ ගන්න පුළුවන්. ඒක අනිත් පැත්තත් පොඩ්ඩක් බලන්න. ඒක අනිත් පැත්ත මොකද? මේකෙන් මේකට දැම්මත් ඒක අපි යනවද? ඔව්. මේකට දාන්න පුළුවන් මෙතන 400ක් තියෙනවා. මෙයාට දාන්න පුළුවන් තව 300ක් නේ? 10ෙන් 700ක් තියෙනවා. තව 300ක් දාන්න පුළුවන්. එතකොට 400ෙන් මේකට 300ක් දැම්මම ඒත් මේකේ 100ක් ඉතුරු වෙනවා. එහෙනම් උත්තරේ ගන්න දෙවෙනි උත්තරය BC
BC දෙවෙනි උත්තරේ ගන්න BC දෙවෙනි උත්තරේ තමයි අපිට ගන්න වෙන්නේ right අපි බලමු දෙ ඊගාට බලා ගන්න පහත ඇති වචන වලට වඩා සමීප සම්බන්ධයක් ඇති රූපයක යටින් ඉරකරගෙන තියෙන්නේ හොඳට බලා ගන්න මේ වචන එක්කලා වඩාත්ම හොඳ සම්බන්ධයක් තියෙන්නේ මේ උත්තර වලින් මොකද්ද රසව ගුණවත් ඇඹුල් වැල් වැල් කියනකොට මොකෝ වෙන්නේ මේ උත්තර දෙක ඉවත් වෙනවා ඉතුරු වෙන්නේ මොකද්ද මෙයා පවණයි නේද ඔච්චර අමාරු දෙයක් නෙමෙයි අලංකාර සැහැල්ලු පාවෙන වර්ණවත් අලංකාර සැහැල්ලු පාවෙන වර්ණවත් මේ කියන කතන්දරයට වඩා ගැලපෙන්නේ මේ තුන් දෙනාගෙන් මෙයාව නේද right පුතේ right අපි අමු ඉස්සරහට මෙන්න මේක බලන්න මුලින් දී ඇති රූප සම්බන්ධ කළ විට ලැබෙන රූපය තෝරන්න කියන්නේ මෙතන මේ කොටසට මෙයාව දාන්න මෙන්න මෙයාව මෙහෙම ගෙනල්ලා මෙතෙන්ට දාන්න දැන් මා මෙන්නේ පුතේ මේ කළු පාට බෝලේ මෙතෙන්ට එනවා මෙන්න මේ මල මෙතෙන්ට එනවා නමුත් සැබෑවටම චෙක් කරලා බලුවම මේකවත් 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 බලුවම ඒ උත්තරේ නැහැ දැන් මෙතන මේ රවුමයි මලයි තිබ්බට මේක වෙනස් ඒ නිසා මොකද ගන්න වෙන්නේ උත්තරේ නැහැ උත්තරේ නැත්තම් මොකද ගන්න වෙන්නේ අපිට මෙහෙම පුළුවන්ද මේක ඇල්ල මෙහෙම්ම තියෙද්දී මෙයාව මෙහෙම්ම දාන්න නැතුව කරකවල දාන්න පුළුවන් නේද මෙයාව මෙහෙම්ම දාන්න නැතුව මේ තියෙන එක මෙහෙම කරකැවුවනම් මෙහෙම කරකැවුවනම් වටභාගයක් කරකැවුවනම් මල මෙතෙන්ට ගිහිල්ලා රවුම මෙතෙන්ට නෝනේ හැබැයි එහෙම උත්තරයක් තියෙනවා කිවෙන්නේ එකද දෙවෙනි උත්තරේ බලන්න ත්‍රිකෝණයේ එතනම තියෙන ප්‍රශ්නයක් නෑ රවුම එතනම තියෙන ප්‍රශ්නයක් නෑ මේ ත්‍රිකෝණෙත් මෙතන තියෙන ප්‍රශ්නයක් නෑ මේක දාන්නේ මෙහෙම නෙමේ කරකවලා එහෙනම් උත්තරේ ගන්න දෙක තේරුණාද තේරුණාද ඔ පුතේ බලන්න ඊගාවට පහත දක්වා ඇති රූපය දෙස ඊතලය දෙසින් බැලූ විට අපේ පැටවුනේ ඊතලය දාලා තියෙන ඉහළින් නේද මේ කියන්නේ මේකේ සැලැස්ම මෙන්න මේ කළු පාට කරපු මුහුණක් ටික තමයි පේන්නේ මැදට මෙයා එනවා එනම් මෙයා වෙන්න ඕන මේ පැත්තේ පුංචි කොටස් දෙකක් තියෙනවා මෙන්න මේ දෙක වෙන්න ඕන මේ පැත්තේ පුංචි කොටස් දෙකක් තියෙනවා මේ දෙක වෙන්න ඕනේ එන උත්තරේ එන්නේ මොකද්ද තුන්වෙනි උත්තරය නේ මේක වෙන්න බෑ මේක වෙන්න බෑ බලන්න බලන්න පැත්තක දිග සෙන්ටිමීටර් 6ක් වල ඝනකයක පිටපැත්තේ රතු පාට තීන්ත ආලේප කර ඇත පැත්තක දිග සෙන්ටිමීටර් 2ක් වනසේ කුඩා ඝනක වලට කපන ලදී බලද්දී ඒ ඇසුරින් 13 14 ප්‍රස්ත වලට පිළිතුරු සපයන්න තියෙන බලන්න හොඳට බලන්න ගාලකේ දිහා මේක එක පැත්තක් 6යි එහෙනම් කෑලි 3කට කපනවයි කියන්නේ මේන්නේ සෙන්ටිමීටර් 1ක් නෙමෙයි සෙන්ටිමීටර් 2ක් පුතේ සෙන්ටිමීටර් 2ක් දිග බල්ල තියෙන කුඩා කැත තමයි ලැබෙන්නේ කැපූ පසු මුහුණක් දෙකක පමණ තීන්ත ගෑවුණු කුඩා ඝනක ගණන කීයද දැන් ඔයාලා දන්නෝ මේක කැපුවාම උංචි කැට පුතේ උංචි ඝනක කීයක් ලැබෙනවද ඉස්සෙල්ලා හිතන්න පමිණකලි ගොඩාක් වාර ගණක් කරා මේක කැපුවාම උඩ තට්ටුවේ 9යි මැද එකේ 9යි යට එකේ 9යි උංචි කැට
විසිහතක් ලැබෙනවා. හරි. ඒ 27න් අපෙන් අහන්නේ මුහුණක් දෙකක දෙපැත්තක පැති දෙකක තීන්ත ගෑවුම් කුඩා කැට කුඩා ගණක කීයක් තියෙයිද? බලන්න පුතේ අපිට ගන්න වෙන්නේ මේව නේද? මෙයා ඔයාලට පේනවා මේ පැත්තේ ගෑවුම්. හරි. එහෙනම් මෙයා වගේ උඩ ඉන්නෝ කීයක්ද? 1යි 2යි 3යි 4යි. එහෙනම් උඩින් 4යි පුතේ යටිමුත් ඒ වගේම 4ක් තියෙනව නේද? උඩ 4යි යටත් මේ වගේමයි මේ තැන් 4ේ ඒ වගේ කැට 4ක් තියෙනවා. උඩ 4යි යට 4යි 8යි. ඉන්පසු බලන්න පුතේ මේ වටේ යන්න. වටේ යද්දී මෙයාව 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 සහ එහා ධාරෙ දිගේ මේ වගේ කෙනෙක් ඉන්නෝ නේද? එහෙනම් වටේ යද්දි 4යි. එහෙනම් ඔක්කොම කියන 4යි 8යි 12යි. හැබැයි උත්තරේ නෙමෙයි ඒ ඝනක සිතින් දකින්න තමන්ට පුළුවන් වෙන්නේ ඝනකේ හිතින් අපිට පේන්න ඕන. මේක මෙන්න මෙහෙම තියනෝ මේ පැත්ත කියලා සිතින් අපිට පේන්න ඕන උත්තේ. තේරුණාද? රයිට්. එහෙනම් උත්තරේ 12යි. මුහුණක් එක පැටවු එක මුහුණතක ගෑවෙන්නේ මෙන්න මෙයාලගේ නේද? එහෙනම් උඩ පැත්තෙන් එක්කෙනයි මේ පැත්තෙන් එක්කෙනයි මේ පැත්තෙන් එක්කෙනයි. එහෙනම් මොකෝ වෙන්නේ? අපිට පේන්නේ පැති 3යි. ඒ තුනේ 3 දෙනෙක් ඉන්නෝ වගේම අපිට නොපෙනෙන වැහිච්ච පැති 3කුත් තියෙනව නේද? ආන්නේ පැතිවලත් මේ වගේම මුහුණක් තියෙන වෙනම් මුහුණක් 6ට මේ වගේ අය කී දෙනෙක් ඉන්නවද? 6ක් ඉන්නවා. උත්තරේ ගන්න එහෙනම් 6. හරිද? හරි. බලන්න මෙන්න මේකේ පුතේ කටුවැඩකොලේ ගන්න මාත් එක්කම මේ කියන විස්තරයට ගැළපෙන ගමන් මාර්ගය ඔයාලා අඳ ගන්න පුතේ. මාත් එක්කම මේ විස්තරයට ගැළපෙන ගමන් මාර්ගය ඇඳගෙන අන්නේ ගමන් මාර්ගය උදව් කරගෙන තමයි උත්තරේ ගන්න හොඳ. දැන් මාත් එක්ක මේක කරන්න කවුද? සුනිල් සහ නිමල් යන දෙදෙනා පාසල් ක්‍රීඩා පිටියේ එකම තැනක ඉන්නවා. සුනිල් මොකද්ද කරන්නේ? පළමුව උතුරු දිශාවට. සුනිල් එතන සිට පළමුව යනවා උතුරු දිශාවට මීටර් 20ක්. මේ නේද ගන්න? මේ ඉඳන් මෙහාට මීටර් 20ක් කරලා ඉතලේ දාලා 20යි එම් කියලා ලියාගන්න. හරි. අනතුරුව තම දකුණු අත පැත්තට හැරි මීටර් 40ක් පැටවුනේ. මෙහෙම යන කෙනාගේ දකුණු අත කොහෙද? මේ පැත්තනේ. මෙහාට හැරිලා 40ක් කියන්නේ අර මුලින් ගිය ප්‍රමාණය වගේ දෙගුණයක් මෙහාට යන්න. හරිද? ඊළඟට ඒ සුනිල්ගේ සිද්ධිය. මෙන්න නිමල්ගේ සිද්ධිය. නිමල් පළමුව බස්නාහිරට. ඒත් මෙතනමයි ඉන්නේ බස්නාහිර මේ පැත්ත. මෙන්න මෙතෙන්ට එයා යනවා 20ක්. මේ දුරම 20ක් යනවා. 20ක් ගිහිල්ලා හැරෙනෝ එයාගේ දකුණු අත පැත්තට. පැටව කල්පනා කරන්න මෙහෙම ඇවිදගෙන එන කෙනාගේ දකුණු අත කොහේද? ඔබතේ මේ පැත්ත. මේ පැත්තට හැරලා කීයක් යනවද එයා? 20ක්. මෙන්න මේ පැත්තට හැරිලා මෙහෙම 20ක් ගියා. දැන් මේ 20මයි ඒ ගානටමයි යන්න ඕනේ. මෙන්න මෙහෙම ගිහිල්ලා මෙතන නතර වුණා. දැන් මෙන්න සුනිල්, මෙන්න නිමල්. අහන්නේ මොකද ප්‍රශ්නේ? දැන් ඔවුන් දෙදෙනා අතර දුර කොපමණද? දැන් ඔවුන් දෙදෙනා අතර දුර එක්කෙනෙක් මෙතන එක්කෙනෙක් මෙතන ඒ දෙන්නා අතර දුර කීයද? පුතේ මෙතන ඉඳන් මෙතෙන්ට 20යි සහ මෙතන ඉඳන් මෙතෙන්ට 40යි. එන උත්තරේ වෙන්නේ
හතලියයි කියද්ද 20යි 40යි එකතු කරාම කියද්ද 60යි මීටර 60යි තුන්වෙනි උත්තරේ හරි මීටර 60යි හරි උත්තේ පුංචි සිද්ධියක් තියෙන මේ වෙනත් දැන් ඔයාලට පුළුවනි නේද ඔයාලට තනියම කරන්න පුළුවනි සවනි සිටි කෝලිමේ ඇයට ඉදිරියෙන් 10 දෙනෙක් හිටියා සවනි මේ ඉන්නේ මෙහෙම ඉන්නවා නම් මේ පැත්ත බලාගෙන මෙන්න ඇයට ඉදිරියෙන් ඉන්නවා කීදෙනෙක්ද 10 දෙනෙක් හරි දැන් සවනි ක්ලෝස් වෙනියා හරි කෝලිමේ අන්තිමේ සිටි අය පළමු වෙනියා වෙනසේ සියලු දෙනාම අනෙක් පැත්තට හැරෙමු මෙහෙම ඉඳපු සවනි බෙල්ලෙන් අල්ලන මෙව කරපවන්න ඕන මෙහෙම අනිත් පැත්තට හැරුණාම දැන් සවනි ඉන්නේ මේ පැත්තට දැන් එයා ඉස්සරහින් කී දෙනෙක් ඉන්නවද දැන් එයා ඉස්සරහින් ඉන්න කී දෙනෙක්ද සිව් දෙනේ එහෙනම් මේ කියන්නේ මොකද්ද පොලිමේ මෙයා ඉන්නව නම් මෙයාගේ කැපැත්තකින් ඉන්නව 10 දෙනේ අනිත් පැත්තෙන් ඉන්නවා 4 දෙනේ අපෙන් අහන්නේ කෝලිමේ සිටින මුළු ගාන කීයක්ද ඔය මේ 10යි මේ 4යි 14යි තව කෙනෙක් ඉන්නව කවුද සවනි එයාට කීයද 15ක් වෙන උත්තරේ කීයද 15ක් වෙන හරි නේද හොඳට බලන්න මෙන්න මේ ඝන වස්තු ලී කුට්ටිය ඝන වස්තුව ආන්නේකට තියෙන මුහුණක් සංඛ්‍යාව අහන්න දැන් ගන්න ඝනක ඝනකාබ චතුස්තල වගේ ඝන වස්තු වල මුහුණත් අපි කටපාඩම් කරන් ඉන්නවා නමුත් එහෙම නෙමෙයි ළමයිගේ හැකියාව බලන්න අපි දෙන්න ඕනේ පරණ එකක් නෙමෙයි අලුත් ඝන වස්තුවක් බලන්න මේකේ වටේ යද්දී මුහුණක් කීයක් හම් වෙනවද මෙයා බලන්න ඊට විරුද්ධ පැත්තක් තියෙනෝනේ ඒකයි යහා පැත්තයි දෙකයි උඩින් මුහුණක් දෙකක් තියෙනෝ නේද මෙහෙම දෙකක් තියෙනෝ නේද 1යි 2යි 3යි අර පැත්තයි 4යි යකිනු මේ වගේම දෙකක් තියෙනෝ නේද එහෙනම් මොකෝ වෙන්නේ 4යි 2යි 6යි වටේ යනකොට මුහුණක් 6ක් හමු වෙනවා ඒ 6 දකින්න පුළුවන් මේක වටේ මෙහෙම මෙහෙම යද්දී මෙහෙම 2යි මේ 2යි මෙහෙම 2යි නේද බලන්න මෙහෙම 2යි මේ 2යි යකින් මෙහෙම 2යි එතන 6යි තාපි මොකද්ද මෙන්න මේ පැත්තයි මෙන්න මේ පැත්තයි මේ දෙක එහෙනම් ඔක්කොම කියක් වෙනවද 6යි 2යි 8ක් වෙනවා දැක්කද ඕ හරි පුතේ කේ ගෙඩියක ප්‍රශ්නයක් තියෙන්නේ කේ ගෙඩිය තුනකට කැපුව වෙන්න මුදේ කේ ගෙඩිය කපනවා තුනකට හරි නැවත එක් කොටසක් කොටස් හතරකට කපන මේ කෑල්ලා කොටස් හතරකට කපන මේ කැපුවාම මේ තුන්චි කෑල්ලක බර ග්‍රෑම් 50යි අපෙන් අහන්නේ කේ ගෙඩිය බර කොච්චරද එහෙනම් මේ කොටස ගත්තම 50ව 4ක් නේද පුතා මේ කොටස ගත්තම 50ව 4ක් කියද පැටව 200යි හරි ඊතර 200 නම් තේ මේ කෑල්ලක් 200යි මේ කෑල්ලක් 200යි මුළු කේ ගෙඩිය වෙන්නේ 200 ඒවා 3ක් කියද 600යි නේ ග්‍රෑම් 600යි රයිට් ග්‍රෑම් 600යි මෙන්න බලන්න මේ රටාව බැලුවම මහා දෙයක් වගේ පෙනුනට සංකීර්ණයි වගේ පෙනුනට හරිම සරලයි විනාඩියක් දෙන්නම් බලන් ඉඳලා රටාව අල්ලගන්න හරිම සරලයි very very simple හරිම සරලයි සොයා ගන්න බලන්න කොහොම විනාඩියක් දෙන්නම් right බලන්න මෙන්න මුත්තේ
හතර හය අට මෙතනින් නේද බෙදෙන්න බයිලිමෙන් අට දහය දොලා දාහතර දාසය දහට විස්ස එන කියන විසි දෙක විසි හතර විසි හය විසි අට තිහ තිස් දෙක තිස් හතර තිස් හය මෙහෙම යන්නේ නේද එනම් මෙතෙන් දෙන්නේ ඒට එන්නේ 10යි බීට එන්නේ 22යි නේද නේද හරි යමු මුල් රූපයට සමාන හැඩය මේ විදියටම නැහැ ර උත්තරය ගන්න වෙන්නේ මොකද්ද අපිට මොකද්ද දෙවැනි එක තමයි ගන්න වෙන්නේ උඩ යට මාක් කරන්න තියෙන්නේ උත්තරය ගන්න වෙන්නේ මොකද්ද උතේ දෙක ගන්න වෙන්නේ නේද අපි යමු දැන් 22 වෙනි ප්‍රශ්නය මේන්න මේ පතොරමෙන් හදාගත්ත ඝනකය මොකද්ද දුවා මේන්න මේ පතොරමෙන් හදාගෙන තියෙන්නේ මේ ඝනක තුනේ මොකද්ද පිටපෝ ආකාරය බලන්න එන්ට උඩින් එම් හරි ඒකට සයිඩ් එකෙන් Q හරි මෙයා නම් එනවා මේ මෙයක් බලන්න දෙවෙනි එක එන්ට උඩින් එම් එන්ට උඩින් එම් එනවා හැබැයි මේ පැත්තට O එනවද නැත්නම් O සහ M ඉන්නේ විරුද්ධ පැතිවල නේද මේ O සහ M ඉන්නේ විරුද්ධ පැතිවල ඒ නිසා මෙයා ළඟට එන්න විදියක් නැහැ ඒ නිසා දෙවෙනි උත්තරේ ගන්න බෑ හැබැයි තුන්වෙනි උත්තරේ තියෙන්නේ පළවෙනි එකමයි ඒ නිසා ඒක ගන්න පුළුවන් නමුත් වෙනසක් තියෙනවා මොකද්ද මෙන්න මේ අකුරු මෙහෙම පෙරලෙන්න පුළුවන් බෑ අකුරු මෙහෙම හැදේන් පෙරලෙන්න බෑ ඒ නිසා වඩා සාධාරණයි පළවෙනි උත්තරේ ගන්න එක නේද වඩා සාධාරණයි පළවෙනි උත්තරේ අපි අමුතේ මෙන්න මේ ඝනකයේ දෙකට විරුද්ධ පැත්ත ඇති ඉලක්ක වහනවා මුල් වතාවේ පෙරලෙන්න පුතේ බලන්න උඩ පැත්ත වෙනස් නොවි තියෙනෝ නේද මම පහුගිය දවස් දෙකේ මේ වගේ ප්‍රශ්න කතා කළා ඒ සමහර දෙමව්පියවට කතා කරලා කිව්වා අනේ සර් අපේ පොල්ලට අපේ කෙල්ලට තාමත් තේරෙන්නේ නැහැ කියලා බලන්න පුතේ උඩ පැත්ත වෙනස් වෙලා නැහැ එහෙනම් මෙහෙම පෙරලලත් නැහැ මෙහෙම පෙරලලත් නැහැ මෙහෙම පෙරලලත් නැහැ මෙහාට පෙරලලත් නැහැ උඩ පැත්ත වෙනසක් නැහැ කාමද වෙනස් වෙන්නේ මේ එක මෙතෙන්ට පයින් ඕනේ මේ මේක මෙතෙන්ට පයින්වයි කියන්නේ මෙහෙම කරකැවෙන්නේ මෙහෙම කරකැවෙනකොට එක මෙතෙන්ට යද්දී දෙක යහ පැත්තට යනෝනේ පැටව දෙක යහ පැත්තට යද්දී මේ මතු වෙලා තියෙන හතර එහෙනම් අපේ පුතේ මෙන්න දෙක දෙකට විරුද්ධ පැත්තේ ඉන්නේ මේ හතර හරිද හරිම සරලයි අහනවා පහට විරුද්ධ පැත්තේ තිබිය හැක්කේ නෙවෙයි නොහැක්කේ පහට විරුද්ධ පැත්තේ තියෙන්න බැරි මොකද්ද පහට විරුද්ධ පැත්තේ තුන තියෙන්න පුළුවන් වෙයි එක තැනකවත් පහ ළඟ තුන නැහැ හතර තියෙ පහට විරුද්ධ පැත්තට හතර එන්න පුළුවන්ද බෑනේ පුතේ මෙන්න 5යි 4යි එක ළඟනේ ඉන්නේ දුවේ 5යි 4යි එක ළඟ ඉන්න නිසා එයාලා විරුද්ධ පැතිවලට එන්න බෑ නම් උත්තරය වෙන්නේ 4 6 තියෙන්න පුළුවන් ඇයි මේක අවස්ථාවකවත් 5 ළඟට වෙලා 6 නෑ නේද ඒ නිසා තිබිය නොහැක්කේ මොකද්ද දෙවෙනි උත්තරය 4 හරි පැටව අපි ආවෝ 25 වෙනි ප්‍රශ්නයට බලන්න පුතේ මෙම රූපයේ පරිදි තින් තැබුවේ නම් 6 වෙන පේලිය වන විට ඇති මුළු තින් ගාන ඉතින් මෙහෙමත් පුළුවන් නේ උඩේ කී එකයි දෙකයි ඊළඟ එකේ 3යි ඊළඟ එකේ 4යි ඊළඟ එකේ 5යි ඊළඟ එකේ 6යි මේකේ එකතුව නේද
හැබැයි අපි ගැන්නෝ පහුගිය දවස්වල එච්චර මහන්සි නොවි එකතුව ගන්න විදිය මොකද්ද මතක ඇති උඩ එකයි යට එකයි එකතු කරා එකයි හයයි හතයි නේද පුතේ ගුණ කරන්න කිව්වා මේ තට්ටු ගානේ ඉතින් යට හයක් නම් තට්ටු හයයි එනම් තේ 6 වරක් හත කීයද 42යි උත්තරේ 42ද නෑ පුංචි ජෝප් එකක් කරන්න කිව්වා මෙයාව දෙකෙන් බෙදන්න නේ උඩ එකයි යට එකයි එකතු කරා තට්ටු ගානේ ගුණ කරා එන උත්තරය දෙකෙන් බෙදුවා 42 දෙකෙන් බෙදුවා කීයද 21යි තේරුණා නේද 21යි එහෙනම් ගන්න තුන්වෙනි උත්තරේ අද ගැටළු වලින් පුතේ අපි කතා කරේ ගැටළු 25ක් විතරයි. හොඳේ ඊගාව ප්ලාස්ටික් නම් එච්චර අමාරු නෑ. මම දාලා තියෙන පොඩි මවුකස මාතෘකාවක්. හරිද? ඊළඟට රචනාවක් ඔය විදියට තමයි ටියුට් එක හැදිලා තියෙන්නේ. පුතේ අද අපි මවුකස වල අරගත්තම මාතෘකාව තමයි උක්ත පද एक वचन उक्त पदाई बहुवचन उक्त पदाई ඊළඟට ඒවයි අනුක්ත පදයි කොහොමද එන්නේ කියලා හරිද පුතේ හරිද දැන් ඔයාලා දන්න පුතේ වැකියක් ලියන කොට දැන් ඔයාලට කියනවා රචනා ලස්සනට ලියන්න වාක්‍ය නිවැරදිව ලියන්න උක්තය ආඛ්‍යාතය හරියට ගලපන්න මෙහෙම අපි ධර්ම දේශනා කරනවා හැබැයි පුතේ ඒ වුණාට වැකි නිවැරදිව ලියන්න කියලා කිව්වට බෑ ඒ සඳහා වමනා කරන දැනුම ව්‍යාකරණ දැනුම ඔයාලට තියෙන්න ඕනේ ඒකෙදි හරිම සරල කාරණාවක් තියෙනවා පුතේ මේ උක්ත පද සහ අනුක්ත පද කියලා දෙආකාරයක් තියෙනවා මේ දෙආකාරය අපි හඳුනගෙන ඉන්න ඕනේ පුතා මොනවද උක්ත පද හරි මොනවද අනුක්ත පද අනුක්ත පද උක්ත පද මොනවද අනුක්ත පද මොනවද ඉව ලියවෙන විදිය වචන දැක්කම තග්ගාල මතක් වෙන්න ඕන මේක තියෙන්නේ උක්තව මේක තියෙන්නේ අනුක්තව කියලා හඳුනා ගැනීම හැකියාව තියෙන්න ඕන තේරුණාද ඔව් ඊළඟ පුතේ වැකිලියද්දී ඒ තැනට වමනා පදය උක්ත පදේ වමනා තැනට උක්ත පදේ කියලා ඒකට ගැලපෙන්න ආඛ්‍යාතය නැත්තම් ක්‍රියාව කියන්න ඕනේ. ඒ වගේම සමහර තැන්වල ඒ වචනේ යෙදෙන්නේ උක්තව නෙවෙයි නම් අන්න ඒ වෙලාවට අනුක්තව ලියන්න ඕනේ. හැබැයි අනුක්ත පදයට ගැලපෙන්න ක්‍රියාපදේ කියන්නේ නැහැ අපි. ක්‍රියාපදේ වෙන එකක් ඉන්නේ ඒ වචනේ අපි අනුක්තව තියන්න ඕනේ. ඉතින් මුදේ බලන්න පළවෙනිෙන් තියෙනවා වාටියුට් එක බලා ගන්න. ඒක වචන උක්ත පද ලියන්න පුළුවන් ආකාර දෙකක්. මොකද්ද? ඒක වචන උක්ත පදයක් ලියන්න පුළුවන් ආකාර දෙකක් තියෙන එකට දැන් ළමයා කියලා ලියන්නත් පුළුවන් ළමයෙක් කියලා ලියන්නත් පුළුවන්. ළමයා සෙල්ලම් කරයි කිව්වත් වැකිය නිවැරදියි. ළම එක් සෙල්ලම් කරයි කිව්වොත් වැකිය නිවැරදියි. නේ? ගුරුවරයා උගන්වයි කිව්වොත් වැකිය නිවැරදියි. ගුරුවරයෙක් උගන්වයි කිව්වොත් වැකිය නිවැරදියි. ඒක වචන උක්ත පද දෙකක් පුරුෂ ලිංග පද දෙකක් මම ගත්තේ ඔය ආකාරයෙන් කියන්න පුළුවන්. ස්ත්‍රී ලිංග වල ගෙවිලිය කුඹරට යයි. නේ? ගෙවිලියා කුඹරට යයි. දෙකම නිවැරදියි. ඒ දෙකේ වෙනසක් නෑ එකම වෙනස තියෙන්නේ වචනේ අර්ථයේ පොඩි වෙනසක් තියෙනවා ළමයා ළමයා කියමුද උදේට ඉන්නේ අපි දන්න ළමේ ළමයෙක් ළමයෙක් කියමුක වෙන්නේ වෙනස තමයි දෙකම උක්ත උනාට ළමයෙක් කිව්ව මෙතන ඉන්නේ අපි දන්න ළමේ නෙවෙයි
අන්න ඒ වෙනස ඇර උක්ත පද හැටියට මේ දෙකම ලියන්න පුළුවන්. තේරුණාද? තේරුණාද? ඒක උදාහරණ වාක්‍ය ටිකක් තියෙනවා. පුරුෂ ලිංගයි ස්ත්‍රී ලිංගයි දෙකම මම අරන් තියෙනවා. දැන් ඒක කියවලා තවත් ඔයාලගේ දැනුම හදාගන්න. ඊළඟ පුතේ බලන්න බහුවචන උක්ත පද. පුතේ බහුවචන උක්ත පද ලියන්න පුළුවන් ආකාරනේ ළමයි, ගුරුවරු, වෛද්‍යවරු, කුරුල්ලෝ, බල්ලෝ මේ වගේ මේ සියල්ලම බහුවචන උක්ත පද. නේ? බහුවචන උක්ත පද. මේ උක්ත පදේ අරගෙන අපිට වාක්‍ය හදන්න පුළුවන්. කුරුල්ලෝ පියාසර කරති, මිනිස්සු වැඩ කරති, ළමයි පාසල් යති. අන්නේ විදියට බහුවචන උක්ත පද අරගෙන ක්‍රියාව බහුවචනෙන් අවසන් වෙන්න එහෙම වැකිලියන්න පුළුවනි. හරිද? ඊළඟට අවශ්‍ය වෙනවා මෙන්න මේ උක්ත පදවල අන්ත පද අපි දැනගෙන ඉන්න ඕන. ඒක ලියනකොට අපි අවබෝධයෙන් ලියන්න ඕන මේක උක්ත නිසා මෙතෙන්ට ගැලපෙනවා. මේක අනුත්ත නිසා මේක හරියන්නේ මෙතෙන්ට නෙමෙයි මෙතෙන්ට කියලා අවබෝධ කරගෙන එන උත්ත පදයි අනුත්ත පදයි දෙකම අපි දැනගෙන ඉන්න ඕන. දැන් අපි ගන්නුනේ මුලින්ම තියෙන උත්තේ බලා ගන්න ඔය හත් වෙනි පිටුවේ උඩින්ම තියෙනවා පුරුෂ ලිංග ඒක වචන උත්ත පදවලට අනුත්ත පද හැදෙන විදිය. මොකද්ද? ගොවියෙක් උක්තයි. ඒක අනුත්ත පද දෙකක් තියෙනවා. මොකද එක්කෝ ගොවියෙකු ගොවියකු. ගොවියෙක් කියන උක්ත පදයට ඒක අනුත්ත පදයක් තමයි ගොවියෙකු. තා අනුත්ත පදයක් තමයි ගොවියකු. නේ? නායකයෙක් මොකද්ද? නායකයෙකු නායකයකු. මේ දෙකම අනුත්ත පද. ළමයෙක් ළමයෙකු ළමයකු. මේක අදුත්තේ පුරුෂ ලිංග පද. ස්ත්‍රී ලිංග පදවල අනුත්ත පදේ ලිය වෙනකොට ඔය වගේ කොටස් දෙකක් නෑ. දැන් ගෙවිලියා අප කියන්නේ ගෙවිලියෙකු ගෙවිලියකු එහෙම කියන්නේ පාවිච්චි කරන්නේ. ඔය පාවිච්චි කරන්නේ මොකද්ද? ගෙවිලියා ගෙවිලියක නායිකාවක් නායිකාවක ගුරුවරියක් ගුරුවරියක. ආන්නෙම තමයි ස්ත්‍රී ලිංග ඒක වචන උක්ත පද හා අනුක්ත පද හැදෙන්නේ. තේරුණාද? ඊළඟට පොදුවේ පුරුෂ ලිංග ස්ත්‍රී ලිංග ભેදයක් නැහැ. බහුවචන බහුවචන උක්ත පද හා අනුක්ත පදලේ ගොවියෝ උදේ අනුක්ත පදේ මොකද්ද? ගොවියන් ගෙවිලියෝ ගෙවිලියන් පුරුෂ ලිංග ස්ත්‍රී ලිංග කියලා එතන අවුලක් නැහැ. වෛද්‍යවරු වෛද්‍යවරුන් වෛද්‍යවරියෝ වෛද්‍යවරියන් ගැටලුවක් නැහැ. බහුවචනවලදී පුරුෂ ලිංග ස්ත්‍රී ලිංග දෙකටම ඔය විදියට තමයි අනුත්ත පද හැදෙන්නේ. මොකද දැන් උක්ත පද අනුත්ත පද හඳුන්වා දුන්නා. ඉදිරි සතියේදී උත්කේදී මේව කොහොමද වැකිවල යෙදෙන්නේ කියලා ඒ කතාව අපි ඊළඟ ටියුට් එකේ සාකච්ඡා කරනවා. තේරුණාද? ඔය පුතේ ඊළඟ මම ඔයාලට දාලා තියෙනවා රචනාවක්. එක රචනාවක් දීලා තියෙන්නේ. ඒකට මම ආදර්ශ රචනාවක් දීලා ඒක ආදර්ශයට අරගෙන ඔයාලා ඊළඟ රචනාව ලියන්න ඕනේ. දැන් බලන්න ගම් වතුරට ගොදුරු වූ අපේ ගම. මොකද්ද? ගම් වතුරට ගොදුරු වූ අපේ ගම. පැටවුනේ ගොදුරු වූ කිව්වහම ඌ ගොදුරු ඌ ඌ කිව්වහම තීරණය කරන්න මේ රචනාව යන්නේ පුතේ අදාළ කාලය අපි තීරණය කරන්නේ. ගොදුරු
පහම වෙලා ඉවරයි. එහෙනම් රචනාව ලියවෙන්න ඕනේ, වැකිලිය වෙන්න ඕනේ අතීතේ. හරිද පුතා? රයිට්. එහෙනම් බලන්න මම උදාහරණ රචනාවක් දීලා තියෙනවා. ගම් වතුරට ගොදුරු අපේ ගමෙන් නිල් වලාඳක පිටාර ගැලීමෙන් අපේ මුළු ගමම ජලයෙන් යට විය විය අතීතයි. මිනිසුන්ගේ නිවාස ආදේපල සියල්ල ජල ආරක්ෂාට බිලි විය අතීතයි. සහනාධාර කණ්ඩායම් බෝට්ටු වලින් පැමිණ අනාථ වූවන් බේරාගත්ෝ යන්න සහනාධාර කණ්ඩායම් ලැබිලා අනාථ වූවන් බේරාගත්ෝය අතීතය. එහෙනම් පුතේ අන්නේ ආදර්ශ රචනාව තේරුම් අරගෙන ඒ රටාවෙම තව මාතෘකාවක් දෙනවා. මොකද්ද? අතන ගම් වතුර මෙතන නියඟය. මොකද නියඟය කියන්නේ? දැන් ගම් වතුරක් නම් එකවරම අපි වැයවිදාගෙන ඉඳලා අවදි වෙලා බලනකොට ගම් වතුරක් ඇවිල්ලා තියෙන්න පුළුවන්. හැබැයි රට උනේ නියඟය කියන්නේ එහෙම නෙමෙයි. අද බලලා හිට බලනකොට නියඟයක් එන්නේ නැහැ. නියඟයක් වෙන්නම කොහෙන්න ඕනේ? දීර්ඝ කාලයක් දිගින් දිගටම දිගින් දිගටම වැස්ස ලැබුණ නැති වුණාම අන්නේ මොකද්ද? නියම් කාලෙක එක පාට කඩා පාත් වෙන එක නෙමෙයි. ටික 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 වැස්ස නැති වුණාම තමයි නියඟය උදා වෙන්නේ. නියඟයට බොදු වෙන්නේ. එහෙනම් ඉතින් නියඟය කියන්නේ මුළු ප්‍රදේශයම වේලිලා, ගස්වල් වියලිලා, මිනිස්සුන්ට සත්තුන්ට ජලය නැතුව පොළව ඉරිතලා ගිහිල්ලා දූවිලි ඇවිස්සලා මේ වගේ හරිම කර්කස, හරිම කටුක, හරිම අමිහිරි කාලවගාවන් විනාශ වෙලා මිනිස්සුන්ට බොන්න වතුර නැතුව සත්තුන්ට බොන්න වතුර නැතුව අන්න ඒ වගේ ලොකු දෙයක් ඒක. වාලියලාවට හිතලා දවස් දෙකක් වැස්ස නැති වුණාම නියගේ කියලා කියන්නේ නැහැ අපි. නියගේ මහ විනාශකාරී දෙයක්. අනේ විනාශකාරී බව දැක් වෙන වැකිලියන්න. ඒ විනාශය හැඟ වෙන වැකිලියන්න. ඒ විදිහට එනං අර ප්‍රමේයතම අතීත කාලයෙන් නියගේට ගොදුරු වෙච්ච අපේ ගම ගැන වැකිතුණා තනියම ලියන්න. අනේද වර්ධෝකකදී තමයි උඩින් ආදර්ශ රචනාවක් දුන්නේ. මේ වගේ අතීත කාල මාතෘකාවකට කොහොමද ලියන්නේ කියලා වැකිතුනම අතීතයෙන් ලියන්න. හරි නේද? රයිට්. ඊගාවට පැටවුනේ සරල ගණන් ටිකක් දැම්මා. සරල ගණන් ටිකක් දැම්මා තනියම හදන්න ඕනි. ගණිත ගණිත අභ්‍යාස දැම්මා. 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඒ අභ්‍යාස 6යි ගණන් 30ක් තියෙනවා. ඒ අභ්‍යාස 6යි ගණන් 30ක් තියෙනවා. දුරේවා තනියම කරන්න ඕනේ. කරලා අඩුපාඩුවක් වුණොත් විතරක් අපි ලබන සතියේ පන්තියේදී සාකච්ඡා කරනවා. අඩුපාඩුවක් නැත්නම් ළමයි උදට කරලා තියෙනවා නම් එහෙම සාකච්ඡා කරන්න ඕනාවක් නැහැ. එහෙනම් ඒ ගණන් මහන්සියෙන් තනියම හදන්න ඕනේ. උගන්නකෝ ඇති, ලේසි ඒව ඇති, චුට්ටක් හිතන්න ඕනේවත් ඇති. හම්බෙන්නේ නැතුව ඒ වැඩේ කරන්න. හරි නේද? රයිට් පුතේ. ඊළඟට තියෙන දෙමළ බස, ඔය දෙමළ විෂය නිර්දේශයේ පුංචි පුංචි කොටස් ටික මේ වගේ ටියුබ්ස් වලට දාලා සාකච්ඡා කරගෙන යෑම අපගේ යුතුකමක් නේද? ඒ නිසා අපි බලමු මේවා හරිම සරලයි. ඔය හැම පුතේකටම හැම දුවෙකුටම පුළුවන්. දැන් ඔයාලා මේ ඔක්කොම ලියලා ඇත්තේ. ඒ නිසාම ඉක්මනින් උත්තර ටික කියන්නම්. වැරද්දක් තියෙනම් විතරක් මකලා නිවැරදි කරගන්න පුතේ. හරි? හරිනේ? මේ වචන ආසිරිය කද ගුරුවරයා ගුරුතුමා නේද? අධිපල් විදුහල්පතිතුමා. හරිනේ? මානවන් කවුද? ශිෂ්‍යයා. මානවන් ශිෂ්‍යයා. මානවී මානවී ශිෂ්‍යාව ශිෂ්‍යාව. නම්බන් කවුද? යහළුවා යහළුවා. තම්බි මොකද? තම්බි මොකද? නයන් කරගන්න නයන් කරගන්න නයන් මොකද? නම්බි මොකද?
සීයා. සොරි, ඒක උඩ හදාගන්න. පාටන් කියලා හදාගන්න. පාටන් සීයා. හරි? සීයා. මාමා මාමාමයි. අනේ මාමි නැන්දා නැන්දා. අනේ සහෝදරන් සහෝදරයා සහෝදරි සහෝදරිය සහෝදරි සහෝදරියයි. ඒ ටික හරි උත්තර ටිකක්. මේ ස්ථාන පාඩසාලේ පාසල සන්දේ පොළ සන්දේ පොළ බස් නිලයම් මොකද්ද බස් නැවතුම් පොළ බස් නැවතුම් පොළ පුහේරත නිලයම් මොකද්ද දුම්රිය ස්ථානයේ දුම්රිය නැවතුම් පොළ නේද දුම්රිය ස්ථානයේ වෛද්‍ය ශාලේ මොකද්ද රෝහල වංගි වංගි බැංකුව බැංකුව තපල් කාර්යාලයම් විනත්තන් තපාල මොකද්ද තැපැල් කාර්යාලය තැපැල් කාර්යාලය අනේ ඊළඟට පාත දී යැති ඉල්ලීම්වල සිංහල තේරුම කුඩියුංගල් මොකද්ද බොන්න කුඩියුංගල් බොන්න සාප්පිඩුංගල් කන්න සාප්පිඩුංගල් කන්න තිරුංගල් අරින්න තිරුංගල් අරින්න කළුංගල් සෝදන්න සෝදන්න සංඛ්‍යා කීපයක් තියෙන මේ ඔක්කොම හතරේ උරුවත් පොතෙන් ගන්න පුතේ හරි පදිනොරු කියද 11 11 පන්නිරේඳු 12 12 පදිමුරු 13 13 පදිනාරු 14 14 පදිනයිඳු 15 15 ඔන්නේ කොටස් ටික තමයි අද අපි ඩියුට් එකට දාලා තියෙන්නේ ඔතන ඉඳලා උතුරු කොටස් ටික අපි ලබන සතියේ ඩියුට් එකට දාන උත්තේ හරි නේද ඊගාවට බලන්න පුතේ ඔයාලට දවසේ තනියෙන් කරන අභ්‍යාසයක් ඇටියෙද මම එක පත්‍රයක් දාලා තියෙනවා ආන්න එක පත්‍රයක් හරියට කරලා ලකුණු 100ක් අපි ලබා ගන්න ඕනේ ලකුණු 100ක් ලබා ගන්න ඕනේ තයිුත්තේ එතකොට අද ඩියුට් එකේ සාකච්ඡා කරන ගොඩාක් දේවල් නැහැ ඔන්නේ වුණා කොටස් ටික තමයි මම සාකච්ඡා කරේ ඒක සාකච්ඡාවක් උදව් කරගෙන ඔයාලුන්ගේ තනියෙන් කරන කොටස් ටික හැමෝම තනියෙන් වුණාවෙන් වැරද්දක් සිදු නොවෙන්න කරන්නත් ඕනේ ලියන අකුර ලියන ඉලක්කම ඒවැයි පිරිසිදුකම පිළිවෙල මේ දේවල් හරියටම තියෙන්න ඕනේ පුතේ හරි නේද right එහෙනම් තම පැටවෙක්ම මේ වැඩි හරියට කරගෙන ඇවිත් බාර දීලා එන සතියේ අංක 6 ටියුට් එක අරගෙන ඒක සාකච්ඡාවත් එක්ක අපි එකතු වෙමු හරි නේද පුතේ එහෙනම් මේ YouTube එකේ මේ වැඩේ කරනෝ වගේම මේකට සම්බන්ධ වෙන හැම ළමෙක්ම මොකද මේ කාලයත් එක්ක මේ කාලේ තියෙන භයානකත්වයත් එක්ක හැම ළමෙක්ම මේ වැඩේ කරන ගමන් හැකි ඉක්මනින් සෙනසුරාදා සහ ඉරිදා පැවැත්වෙන ඔන්ලයින් ක්ලාස් වලටත් ඉක්මනින් රෙජිස්ටර් වෙලා ඉක්මනින් හැම ළමෙක්ම ඒ ක්ලාස් එකටත් එකතු වෙන්න බලන මොකද අවශ්‍ය වෙන්නේ දැන් ස්කෝල පටන් ගන්න දින ක්ලාස් පටන් ගන්න දින දැන් මේ ප්‍රකාශයට පත් කරාට ඒව හරියටම ක්‍රියාත්මක වුණාම තමයි පටන් ගත්තම කියන්න පුළුවන් පටන් ගත්තයි කියලා. එතකම් රජේ කිව්වත් ප්‍රවෘත්ති වලට කිව්වත් ජනාධිපතිතුමා කිව්වත් අගමැතිතුමා කිව්වත් කවුරු කිව්වත් හරියට නිශ්චිතව ඒ දේවල් ඒ දිනවලට වෙයිද කියලා අපි දන්නේ නැහැ. හරි පුතේ ඒ නිසා අපි ඉදිරිය ගැන බලන් ඉන්න නැතුව සිහින දකින්න නැතුව අද දවසේ වැඩ ටික අද කරගන්න උත්සාහ කරන්න ඕනේ. හීන දකින්න එපා සීනවල ජීවත් වෙන්න එපා අද දේ අද කරගන්න බලන්න ඕනේ හරිද ඒ නිසා හැම ළමෙක්ම මේ මේ ක්ලාස් එකට අමතරව මේ වැඩේ කරගෙන යමු ඔන්ලයින් ක්ලාස් එකෙත් වෙනම පුංචි ගැටලු ටික තියරි පාඩම් ටික සිලබස් එක අවසන් කරගෙන ඒ වැඩ ටිකත් අපි ඔන්ලයින් ක්ලාස් එකෙන් කරගත්තොත් අපිට ස්කෝලේ නැහැ කියලා ක්ලාස් නැහැ කියලා ලොකු පාඩුවක් වෙන්නේ වැඩ ටික ආවරණය කරගන්න පුළුවන්
අනිත්‍ය එනං ඒ පරිවිදෙත් මතක තියාගන්න ඒ වගේම හැමදාම කියනවා වගේ තමයි යාළුවන්ට මේ ටියුට් එක දෙන දවස ගැන කියන්න එයාට කෝල් කරලා ඉන්න කියලා කියන්න එයාට ඔන්ලයින් ක්ලාස් එක ගැන කියන්න ඔයා විතරක් නෙමේ අපිත් එක්ක හිටපු සහ අපිට අලුතෙන් එකතු වෙන හැම ළමයෙක්ටම මේ පාඨමාලාව ගැන දැනුවත් කළා එයාලා මේවට සම්බන්ධ කරගන්න එක ඔයාලගේ උදේ පුංචි කමකට යුතුයකමක් හරිනේ එහෙනම් බඩව් අදට අපි අවසන් කරමු අංක 6 ටියුටේ සාකච්ඡාවත් එක්ක ලබන සතිය හමුවෙමු හැමෝටම දුසරණයි ලබන සතිය හමුවෙමු